ළමයි අද ඔක්තෝබර් 11 වෙනිදා. ඉතින් අද දවසේ මගේ ළඟ තියෙන නිෂ්පාදන ටික තමයි මේ ඔයාලට පෙන්වන්න යන්නේ. වටපිටාවේ සද්ද නිසා ඉතින් හරියට ඇහෙන්නේ නැතුව ඇති. මේ තියෙන්නේ මෙනේරි සහල්. මේ තියෙන්නේ සන සහල් එක. මේ තියෙන්නේ කිතුල් පිටි, සෝයා බෝංචි, හීනැටි සහල්, සුවඳැල් සහල්, කොල්ලු මුං ඇට, තල හබල පෙති, බඩේරංගු සහල්, ගල් වැල ඉවත් කරපු කුරක්කන් ඇට එක පෙරළුණා. මේ බඩේරංගු පිටි එක පිට්ටු රොටි හදන්න. මේ තියෙන්නේ උඳු පිටි එක, කොත්තමල්ලි තියෙනවා. මේ තියෙන්නේ ඕලු හාල්. චියා සීඩ් එක තියෙනවා, හන ඇට තියෙනවා, රණවරා මල් තියෙනවා. මේ තියෙන්නේ රණවරා මල් එක. මේ තියෙනවා බෙලි මල්, සියඹලා. ඒ ටික තමා අද දවසේදී මගේ ළඟ තියෙන්නේ.